Hello everyone. මම බුද්ධික ධනංජය ලෙක්සිස් ඉංග්‍රීසි ස්කූල් ඇඹිලිපිටිය. අද අපි ඉගෙන ගන්න කෙනෙක්ට මොනවා හරි කරන්න බැයිද කියලා අහන විදිය ගැන. අපි බලමු ඉස්සෙල්ලා මේක හැදෙන්නේ කොහොමද කියලා. ඔබට පුළුවන් යන්න you can go. can වලට පස්සේ අපි පාවිච්චි කරන්නේ ක්‍රියාපදයේ සාමාන්‍ය අවස්ථාව. ඔබට බැහැ යන්න you cannot go. එහෙම නැත්නම් cannot කියන එක කෙටි කරන්න පුළුවන් can't කියලා. You can't go. ඔයාට යන්න පුළුවන්ද ප්‍රශ්නයක් හදනවා. ප්‍රශ්නයක් හදනකොට කරන්නේ මේ can මුලට ගන්නවා. Can you go? ඔයාට යන්න පුළුවන්ද? ඔබට යන්න බැයිද? ඔයාට යන්න බැයිද? එතකොට අපි මුලට දාන්නේ can't. Can't you go? ඔයාට යන්න බැයිද? ඔයාට සෙල්ලම් කරන්න බැයිද? Can't you play? ඔයාට උයන්න බැරිද? Can't you cook? ඔයාට ඩාන්ස් කරන්න බැයිද? Can't you dance? ඔයාට drive කරන්න බැයිද? Can't you drive? අන්න එහෙමයි අපි මේක හදන්නේ. අපි බලමු තව උදාහරණ කිහිපයක්. ඔයාට අද උයන්න බැයිද? Can't you cook today? ඔයාට මට මේකට උදව් කරන්න බැයිද? Can't you help me with this? Can't you help me with this? ඔයාට මට මේකට උදව් කරන්න බැයිද? ඔයාට අද අපේ ගෙදර එන්න බැයිද? Can't you come our home today? ඔයාට මට අඩුම ගානේ මැසේජ් එකක්වත් එවන්න බැයිද? Can't you even send me a message? අපිට අන්න එහෙම යමක් කරන්න බැරිද කියලා කෙනෙක්ගෙන් අහන්න can't එක මුලට දාන්න පුළුවන්. හරි. ඔයාට මේ පොත කියවන්න බැයිද? Can't you read this book? ඔයාට කඩේට යන්න බැයිද? Can't you go to the shop? ඔයාට මගෙත් එක්ක යන්න එන්න බැයිද? Can't you come to go there? ඔයාට බැයිද මගෙත් එක්ක අරහෙට යන්න එන්න? Can't you come with me to go there? එහෙ යන්න. අන්න ඒ වගේ අපිට can't එක මුලට දාලා මොන හරි දෙයක් කරන්න බැරිද කියලා අහන්න පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට ඕන මෙතන ඉස්සරහට WH word එකක් දාන්නත් පුළුවන්. අපි බලමු උදාහරණයක්. why කියන WH word එක දාලා බලමු. එතකොට බලන්න හැදෙන විදිය. why can't you go? ඇයි ඔයාට යන්න බැරි? why can't you dance? ඇයි ඔයාට dance කරන්න බැරි? ඇයි ඔයාට මට උදව් කරන්න බැරි? why can't you help me? ඒ වගේ මෙතන why විතරක් නෙමෙයි ඕනම WH word එකක් why, where, how, when ඒ වගේ ඕනම WH word එකක් මෙතනට දාන්න පුළුවන්. මම මේකට උදාහරණයක් කියන්නම්. ඇයි ඔයාට අද උයන්න බැරි? අපිට එහෙම හදන්න පුළුවන් නේ. එහෙනම් අපි why කියන WH word එක මුලටම දානවා. බලමු අපි උදාහරණ කිහිපයක්. ඇයි ඔයාට අද උයන්න බැරි? Why can't you cook today? ඇයි ඔයාට මේකට මට උදව් කරන්න බැරි? Why can't you help me with this? Why can't you help me with this? ඇයි ඔයාට මට මේකට උදව් කරන්න බැරි? ඇයි ඔයාට අද අපේ ගෙදර එන්න බැරි? Why can't you come our home today? ඇයි ඔයාට බැරි මට අඩුම ගානේ මැසේජ් එකක්වත් එවන්න? Why can't you even send me a message? අන්න එහෙම අපිට පුළුවන් මේ යමක් කරන්න බැරිද කියලා අහන්න can't එක මුලට දාලා වාක්‍ය හදන්න. ඒ වගේම WH word එක මුලට දාලා ප්‍රශ්න තවත් විස්තරාත්මකව අහන්න අපිට පාවිච්චි කරන්න පුළුවන්. මම හිතනවා අද පාඩම ඔබට පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ වගේ පාඩමකින් අපි ඊළඟ දවසෙත් හම්බ වෙමු. බොහොම ස්තුතියි.